ධනය බලයෙන් තියෙන කෙනාට අවස්ථා හතරක් තිබෙනවා දඬුවමින් බේරෙන්න. එක්ක නීතිපති වගන්ති වෙනස් කරලා වගන්ති වලට වෙන අර්ථකථන දීලා එතන පරීක්ෂණ ආයතන අල්ලගෙන එහෙම නැත්නම් නීතිපති පාර්ලිමේන්තුව අල්ලගෙන එහෙම නැත්නම් අධිකරණ පද්ධතිය අල්ලගෙන අපේ රටේ නීතිය සහ විධාන ආධිපත්‍ය තහවුරු කළ හැකි වන්නේ ධනය බලයේ එහෙම නැත්නම් දුප්පත් දුබල ભેදකින් තොරව හැම දිනටම සාධාරණ නීතිය ක්‍රියාත්මක වෙන රාජ්‍යයක් අපි නිර්මාණය කරන්න. ඒ රාජ්‍ය නිර්මාණය කළ හැකි වන්නේ අපරාධ කරුවන් නොවන අයට අධිකරණ නඩු හැට උටා මාර තියාගෙන දූෂණයට සම්බන්ධ නඩු අපරාධ වලට සම්බන්ධ නඩු තියාගෙන යටවිලා නීතිය විනේ ආධිපත්‍ය රාජ්‍යයක් නිර්මාණය කරන්න බෑ.